Hello? Why are you smiling at me? Why are you smiling at me? I got a bunch of flowers from my student. I got a bunch of flowers from my student. මට මල් පොකුරක් ලැබුණා මගේ ළමයෙක්ගෙන්. හිතුවා නේ වෙන මොකක් හරි. I have told you, I have told you, I am single although my bed is double. I am single although my bed is double. මම කියලා තියෙනවා මම තනිකඩයි මගේ ඇඳ ඩබල් වුණාට. මම තනිකඩයි මගේ ඇඳ ඩබල් වුණාට. හරි. I got a bunch of flowers from my student. I got a bunch of flowers from my student. මට මල් පොකුරක් ලැබුණා මගේ ළමයෙක්ගෙන්. හරි. Bunch. හිනා වෙන්න එපා. කො පාඩමට එන්න, පාඩමට එන්න, පාඩමට එන්න. හරි. Bunch. Bunch එක කියන්නේ මොකක්ද? පොකුර. Bunch එක කියන්නේ පොකුර. අපි මේවට කියනවා collective nouns. අපි මේවට කියනවා collective nouns. අපි අද collective nouns ටිකක් ඉගෙන ගමුද? හරි. එන්න මාත් එක්ක ඉගෙන ගමු. Number 1, bunch of flowers. Bunch of flowers. මල් පොකුර. Bunch of keys. යතුරු පොකුර. Bunch of grapes. මිදි පොකුර. Herd of elephants. Herd of elephants. ළමයි herd කියලා කියන්නේ රංචුව. එතකොට අලි ගොඩක් එක රංචුවක්. Herd of elephants. අලි රංචුව. Pack of wolves. Pack of wolves. Wolves කියන්නේ වෘකයෝ. එතකොට pack of wolves. Flock of birds. Flock of birds. Flock එකක් කියලා කියන්නේ ළමයි රෑනක්. එතකොට කුරුල්ලෝ ගොඩක් එක රෑනක්. Flock of birds. Tin of biscuits. Biscuit ගොඩක් එක ටින් එකක්. Tin of biscuits. Galaxy of stars. තරු ගොඩක් එක මන්දාකිණියක්. Galaxy of stars. මෙන්න මේ වගේ වලට අපි කියනවා collective nouns. මේ වගේ වලට අපි මොනවද කියන්නේ? Collective nouns. දේවල් සමූහයක් තනි ඒකකයක් ලෙස ගන්නවා. දැන් ඔයාලට පේනවා මල් ගොඩක්. හැබැයි මේක එක බන්ච් එකක්. Bunch of flowers. අන්න ඒ වගේ වලට තමයි අපි collective nouns කියලා කියන්නේ. හරි. අර මම මුලින් කිව්ව වාක්‍ය ආයි පාරක් කියමු. I got a bunch of flowers from my student. I got a bunch of flowers from my student. වෙන කාගෙන්වත් නෙමෙයි. වැරදියට නම් හිතන්න එපා හොඳේ.